දානය දුන්නේ. ඔහුගේ නිවස වරිච්චි එක බිත්ති වරිච්චි වලින් සහ පිටුරු සෙවිල් කරපු ගයක් කියලා. ඒත් 10 දෙනෙකුට දානෙ දෙන්න යම් කිසිවක් පොසත්කමක් තියෙනවා. ඒතර එයාගේ ගේ විස්තර කරලා තියෙන ඒ විතරක් නෙමෙයි කෝට්ටේ රජමාලිගාවේ බිම ගොම මැටි දාලා තිබුණේ කියලා පොර්චුගීස් කෙනෙක් කියනවා. රජමාලිගාවේ බිම ගොම මැටි දාලා තිබුණා. ඒ නිසා මොකද ගොම මැටි තමයි හොඳම අපේ රටේ ජීවත් වෙන්න ගෙදරක ගන්න. ඔය අපි ඔය කරලා තියෙන ඕනේ නැති වැඩ ටයිල් අල්ලලා දේවා ස්ලැබ්ස් දාලා එහෙම දාලා AC එකක් හයි කරගෙන ෆෑන්ස් දාගෙන ඉන්නේ. ඊට පස්සේ ඉලෙක්ට්‍රිසිටි ගිය කරනකොට එළියට වෙලා ඉන්නවා. ඇතුලේ ඉන්න බෑ රස්නේ. හැබැයි වරිච්චි දෙන්න කියලා බලන්න. ඒ වෙහි කාලෙට රස්නේ තියෙනවා රස්නේ කාලෙට සීතලක් තියෙනවා. ඒ ගැන රිසර්ච් පේපර්ස් 4ක් පබ්ලිෂ් කරලා තියෙනවා මොරටු යුනිවර්සිටි එකේ ඉංජිනේරින් ආකිටෙක්චරල් ෆැකල්ටි මේ වරිච්චි කොයිතරම් හිතකාමීද කියලා මේ විවර්තන කළා කියන රටවල් වල ජීවත් වෙනවා. ඉතින් ඒ නිසා ආකිටෙක්චරල් ෆෝම් එක කියන එක රික්වයර්මන්ට් එක උඩ ඒ කියන්නේ අපිට මොකද කියන අභියෝගත් එක්කයි පදනම් වෙන්නේ. දැන් ලෝවා මහා ඒ වගේ ලොන්ග් ටර්ම් එකලා ඒවා වික්ෂුන් වහන්සේලා සඳහා ගොඩනගපුවානේ. එතකොට ඒවා දීර්ඝ කාලීනව පවත්වාගෙන යන්න ඒවා කළා. ඒ කියන්නේ ඒ විනය කර්ම ඔයගයක් මෙලොවම අපාය කියන්නේ. ඉතින් විනය කර්ම පවත්තන තැන් වලට රජවරු විශේෂ ග්‍රාන්ට්ස් දීලා ඒවා හැදුවා. බුදුහාමුදුරුවෝ විනෝනාම ශාසන සායුක්‍ය විනය කර්ම කරන තැන තමයි වැඩ හොඳටම තියෙන්නේ. ඒ නිසා මොකද වලද ප්‍රශ්න සර් මේ රන්මතු වෙන්නේ තියෙන අර ස්ටාර්ගේට් එක කියලා තියෙනවා කියන්නේ ඒක ගැන පොඩ්ඩක් විස්තරයක් කරන්න. නෑ ඒක ස්ටාර්ගේට් එකක් නෙවෙයි පළවෙනිම කියන්නේ තියෙන්නේ. හරි. ඒක ගැන මම දෙන්න රෙෆරන්ස් එක National Atlas එක ශ්‍රී ලංකා National Atlas කියන එකේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ තියෙන ලොකු ආටිකල් එකක් ඒක ගැන ලියපු. දැන් ඒක පිළිගන්නේ පුරාණ ලෝක සිද්ධියක් හැටියට. ඒ අදලා තියෙන්නේ. ඒ කියන්නේ අපි දන්නවා අපිට අවුරුදු 2000කට විතර කලින් අඳින්න ඇති කියලා හිතනවා. ඒකේ උඩ තියෙන අකුරු වර්ගයක්. බ්‍රාහ්මීය අකුරු වර්ගයක්. පනති පනස කියනවා. ඒ අකුරු හැටියට මේක අවුරුදු 2000ක් පරණ වෙනවා. ඒ කාලේ වෙනකොට ලෝකේ පැහැදිලි කරන්නේ අර උතුරු කුරු දිවයින අපරගෝ යානය ජම්බුද්වීප ආදී වශයෙන් මහද්වීප කොන්ටිනන්ට්ස් තිබුණා කියලා. එතන ඒක තමයි ඇදලා තියෙන්නේ භික්ෂුන් වහන්සේලාගේ ආරම්භන කසිනාරම්භනයක් සඳහා ලෝකය. භාවනාවට ගන්නෝනේ කසිනයක් ඇති. අර වටේම ඇදලා තියෙන්නේ මූද. ඒ කියන්නේ ඔක්කොම කැෂ් බෑවෝ මාළු ඔක්කොම මූදේ ඉන්න අය. ඒ කියන්නේ සාගරය ජොස් ඇතුලේ තියෙනවා ඉතින් ඒක HCB බෙල් තමයි කිව්වේ ඉස්සෙල්ලාම 1800 ස්ටාර්ගේට් කියලා. ඔක තාම අරගෙන යනවා. ඒ වගේම සිද්ධියක් තියෙනවා කොහෙද බලංගොඩ පැත්තේ මානසකට 19 සිවසේ හදපු සිවිල් ඉන්ජිනේර් එකක් තියෙනවා. ඒ වගේම නෙමෙයි මොකද එයාත් ලෝක සිද්ධියක් හදලා තියෙනවා. ඒ කාලේ එයා දැනගෙන හිටපු ලෝකේ. ඒක කොන්ටිනන්ට් එකක් කරන එකේ ඔක්කොම යක්කෝ. ඒ ඇදලා තියෙන අප්‍රිකාව. ඒ අහන්නේ නැති අර කාපිරි ඉන්නවා කියන එකේ. ඊළඟ එක මූද තියෙනවා. ඒ මූදේ නාවක් යනවා. ඒකේ VOC කියලා ගහලා තියෙනවා. ඒත් එයා දැනගත්තේ මූදේ ගියේ VOC නෑ කියලා. ඒකට එක කාලවල මිනිස්සු ලෝකයේ දැකපු හැටි කෙනෙක්ට වෙනවා. ප්‍රොෆෙසර් මේ අපි දැන් YouTube එක බලනවානේ. ලෝකෙ තියෙනවා එක එක මේ රාවණ රජුගේ ගැන කියන කතා. ඒ ගැන මොනවද හම්බෙලා තියෙන ආකාරය? මෙහෙමයි. මම කියන්නේ අපේ රටේ වැඩිපුර ජනතාව විශ්වාස කරන්නේ මේ අපි කියන ආකියෝලොජි නෙමෙයි. අවංකව කිව්වොත් සාමාන්‍ය ජනතාව විශ්වාස කරන්නේ රාවණ රජුගේ කතාව. හරිද? එතකොට අපි පබ්ලික් ටැක්ස් පේයර්ස් ලගේ පබ්ලික් ටැක්ස් වලින් රිසර්ච් කරන හැටියට අපිට බෑ නොමිනේට් කරන්න. අපිට යුතුයකමක් තියෙනවා
මහජනයා කියන්නේ මොකක්ද කියන එක ගැන ඔළුව යොමු කරන්න. අපි කියන්නේ මම පටන් ගත්ත රිසර්ච් ප්‍රොජෙක්ට් එක ආකියොලොජි වල තියෙන තියරි එක ආකියොලොජි ඔෆ් ෆෝක්ලෝර්. ජන විශ්වාසවල පුරාවිද්‍යාව කියන එක කරන්න පුළුවන් කියලා. පස්සේ පටන් ගත්ත වැඩ පිළිවෙලක් කරගෙන යන්න ඉස්සර රෙකෝඩ් කරන්න මේ රාවණ කතා ඊට පස්සේ වෙන ජියෝග්‍රැෆිකල් ඩිස්ට්‍රිබියුෂන් එක ස්කැටරින් එක ප්ලොට් කරගන්න ඊට පස්සේ සර්ෆේස් සර්වේ එකක් කරන්න ඊට පස්සේ එක්ස්කැවේෂන් එකට යන්න මගක් හරි යනකොට අපිට සල්ලි බලනවා. සල්ලි ගන්නවා. නමුත් අපි නවත්තපු තැනට එනකොට අපි වටහා ගත්ත දේ තමයි අපේ රටේ තියෙන රාවණ කතාව ඉන්දියාවේ රාවණ කතාවට කිසිදු සම්බන්ධතාවක් නැති බව. වාල්මීකි ලියපු රාමායන රාවණ කතාවට කිසිදු සම්බන්ධයක් අපේ රටේ රාවණ කතාවේ නැහැ. අපිට ඉන්නේ ඉන්ඩිජිනියස් රාවණ කතාව. හරි. එතකොට ඊළඟ කාරණේ අපි දැනගත්ත ඒ රාවණ සම්බන්ධයි අපේ මූලික අයන් ප්‍රොඩක්ෂන් ටෙක්නොලොජි එකට. හරි. මේ දෙකම ඉම්පෝටන්ට්. ඒක හොයාගන්නද? හොයාගත්තේ? ඒක හොයාගෙනද එහෙම? ඔය හොයාගත්තා. ඒක නැත් කළා ඔක්කොම කරලා තියෙන්නේ. දැන් අපිට ඕන ඒ අපි තෝරාගත්ත තැන්වල එක්ස්කැවේෂන්ස් කළා ඒ වගේ කාබන් ඩේට්ස් අරගෙන ඒවට ඩේටිං ෆ්‍රේම් එකක් හදන්න. ඒක කරාට පස්සේ අපිට කියන්න පුළුවන් වෙයි 70% කවුද මේ රාවණ මොකද්ද මේ රාවණ කතාවේ පසුබිම කියලා. ඒක දඬු මොනරේ වගේ ඒවා කොහොම සංකල්පද? ඒව හොයනවා නේ දැන් ඒවා. දඬු මොනරේ ඕකේ ඒක කතාව තිබිච්ච දෙයක් අපි ඒක යම් හරියට මොකක්ද කියලා. මේ ඒකට අපි යන්නේ දඬු මොනරේ හොයන්න නෙමෙයි. ඒ පැත්තෙන් නෙමෙයි රිසර්ච් එකට අප්‍රෝච් කරන ක්‍රමයක් තියෙනවා. හරි. දැන් අපි ඇවිල්ලා පිස්සු වලගේ දඬු මොනරේ හොයන හිටියොත් ඒනේ විකාරයක්. බේස්ලස් අපි බැලුවා දඬු මොනරේ කියන විස්තර. බැලුවාම කියනවා රාවණ එක තැනක දඬු මොනරේ ඉස්සුවයි කියලා. ඒ කියන්නේ රන්වේ එක යන්නේ අද ෆ්ලයිට් එකක් වගේ. නවත්තලා තියෙන තැනක උස්සලා එකපාරට උස්සලා ගියා කියලා. ඒතර අපි බැලුවේ මොකක්ද දන්නවද? අපි දඬු මොනරේ කියන්නේ අපේ ඉන්ඩිජිනියස් ටෙක්නොලොජි එකක් තියනවාද තියෙන්න පුළුවන්කමක් තියනවාද එක තැන ඉස්සෙන්න. එතකොට ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක වැඩි වෙන්න බෑ ග්‍රැවිටි ෆෝස් එකට වැඩි ඉස්සෙන්න. ඉතින් මගේ සයන්ටිස්ට් කෙනෙක් ෆිසිසිස්ට් කෙනෙක් එයා රිසර්ච් එකක් කරනවා. එයා පේපර්ස් දෙකක් දැන් පබ්ලිෂ් කරලා USA වල ඇන්ටි ග්‍රැවිටි ගැන. එයාගේ ගෙදර එයාගේ ලැබ් එක හදාගෙන ඉන්ඩිපෙන්ඩන්ට් රිසර්ච් කරන්නේ. එයා මට පෙන්නවා මර්කරි පාවිච්චි කරලා යම් කිසි වස්තුවක් යුටට යන්න පුළුවන් කියලා. ඒක සම්බන්ධ වෙන්නේ ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එකට. හරිද? දැන් ප්‍රධාන ප්‍රශ්නේ තමයි ප්‍රධාන දෙයක් අහනවා. ඔයගොල්ලන්ගෙන් අහන ඒ ප්‍රශ්නේ වලාකුළු කොච්චර බරයිද? පිළියෙල වලාකුළු ගක් බරයිද? හා? ගක් බරයිද? කොච්චර බරයිද? සාමාන්‍ය වලාකුළු නිකන් හිතලා කියන්නේ කිලෝ 500ක් කියන්න බෑ. ඔනේ සාමාන්‍යයෙන් අපි කියන කොච්චරද? සාමාන්‍යයෙන් අපිට ওই පේන උලගේ ගහගෙන යන වලාකුළ අඩුම තරමේ ටොන් 30ක් වතරයි. හරි. හොඳයි ටොන් 30ක් වරයි කියන්නේ ඊළඟ ප්‍රශ්නේ වැටෙන්නේ නැත්තේ. ඒක තමයි. වැටෙන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවනේ එයාක්‍රාෆ්ට් එකක් බලාකුළු වදිනකොට පොඩි ජර්ක් එකක් කරනවා කියලා. හරි. එතන ලෑන්ඩ් කරන වෙලාවට මම හොඳට දැකලා තියෙනවා ඒගොල්ලෝ ක්ලවුඩ්ස් වගේ අරගෙන පාත් කරගෙන යනවා. බලන්න. එතකොට මෙච්චර බර වලාකුළක් වැටෙන්නේ නැත්තේ. දැන් දෙන්න උත්තරයක්. ඉතින් ග්‍රැවිටේෂනල් පවර් එක නේද? අපි කියන්නේ බර එකක් බිම වැටෙන්න ඕනේ. වලාකුළු බිම වැටෙන්නේ නැහැ. හුලඟට මේ පැත්තට යනවා. නේ? තල්ලු වෙලා යනවා මෙහෙම වැටෙන්නේ නැහැ. ඒක දුමක් වගේ ඒක දුමක් වලාකුළක් කියන එක ඇත්තටම ඝනීභවනීය වෙච්ච එකක් නෙමෙයි. ඒක දුමක් වගේ ජල මේ වාෂ්පද එකට එකතු වෙලා තියෙනවා. ඒක හුලඟ යනවා. ඒක ඝනීභවනීය වෙච්ච වෙලාවේ තමයි ඒකට බරක් එන්නේ. එතකොට ඒක කඩන්න.
මම කියනවා ගියා ලස්සන ඒක සයිඩ් දැන් අපි විද්‍යාව කොහොමද මං හිතන්නේ ඒක නිසා තමයි අපිට ඒක මම හිතනවා වලාකුළකට බරක් තියෙනවා. තියෙන්නේ වලාකුළට බරක් තියෙනවා. දැන් ඒක වලාකුළක් නොවැටෙන්නේ වැටෙන්නේ නම් ග්‍රැවිටි ෆෝස් එකටනේ. ඔව් වලාකුළක් නොවැටෙන්නේ ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එකක් තියෙන නිසා. ඒක ගැන කවුරුත් මෙතෙක් සාකච්ඡා කරේ නෑ. මම අර කියපු සයන්ටිස්ට් එයා තමයි ඒක ඉස්සෙල්ලම අරගෙන කතා කරේ. එයා කිව්වේ මේ ග්‍රැවිටේෂන් ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක නිසා වලාකුළු වැටෙන්නේ නෑ. කේතලකින් වතුර උතුරලා අර මේකෙන් යනවා නේද ගල් මේ රත් වෙන වෙලාව මං හිතන්නේ වලාකුළක ලොකු එක වලාකුළ තමයි ඒකේ ලොකු එක කියලා. දැන් මෙහෙමනේ දැන් අපි ඒක බලන්න නෑ නේද කියන්නේ ඒක හිමාලය මෙහෙම යනකොට අපි යම්කිසි වස්තුවක් ඒ හිමාලය අතරින් යවනකොට ඒ වස්තුවට ඝර්ෂණයක් නැහැ. ඒ හිමාලය අතරින් මෙහෙම අපි කඩදාසි කෑල්ලක් කපලා ඒක හිමාලයයෙන් යවුවොත් එහෙම කඩදාසියේ යමක් වෙන්නේ නැහැනේ. අර හිමාලය කඩදාසිය බැඳෙන වෙරෙන්නේ. ඔය අපි බලයක් යොදවනෝනේ ඒක බලයක් අපි බලය නිසා ඒක දැනෙන්නේ දැනෙන්නේ නැහැ. නමුත් ප්ලේන් එකක් වලාකුළක් අස්සෙන් යනකොට දෙදරන්නේ. ඒක එහෙම දෙයක්. ඉතින් වලාකුළු මම කියන්නේ ලොකු කතාවක්. ඒ වලාකුළු ඇවිල්ලා වලාකුළු වැටි තියෙන ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක නිසා. ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක වීක් වෙන්නේ හීට් වේව්ස් වලින්. හරිද? දැන් වලාකුළක් මෙහෙම පාවෙලා ඇවිල්ලා කන්දක් මුදුනේ නතර වෙලා තියෙන දැකලා තියෙනවා. කඳ මුදුන් වල වලාකුළු නතර වෙලා තියෙනවා. නතර වෙලා ඒ කඳ මුදුන් වලට වලාකුළු කඩා වැටෙනවා. පොඩි රැස්ස ඩ්‍රිස්ලිං වගේ. පොඩි වෙයි හැටියට. ඒ වෙන්නේ මොකද? කඳ මුදුන් කියලා කියන්නේ ගල් වලින් හීට් එමිෂන් එකක් යනවා. හීට් එක වැඩි වෙනකොට ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක වීක් වෙලා අර කඩා වැටෙනවා. ඔය ප්‍රින්සිපල් එක දැනගෙන හිටිය අපේ මිනිස්සු කඳු මුදුන් වලට වැටෙන වැහි. ඒවා වැටෙන්නේ සමයි කියන්නේ. වා ග්‍රීෂ්ම වෙලාවට. ඒවට කිව්වේ ගිම්හාන වැහි කියලා. මම හොයාගත්ත කඳු මුල තියෙන වැව් හතරක්. රාගල නුවරේ. අපි හිතන්නේ වැව් බලන්න යන අනුරාධපුරේ කියලා. නුවරේ එළියේ කඳු මුදුන් දෙකක තිබිලා මම වැව් හතරක් පාගත්තා. කඳු මුදුන් වල තියෙන වැව් පුරවන්නේ. වැස්සෙන් පුරවන්න පුළුවන්. ඒ නැති කාලෙට පුරවන්න ඒවා හදලා තියෙනවා. ගිම්හාන වෙයි කියනවා. එතකොට අර සීගිරියේ මේ උඩ තියෙන ඔව් සීගිරිය පොකුණු පුරව ගන්න නැති ගිම්හාන වෙන්නේ. ඔය සමහර දවස්වල සීගිරිය ඇවිල්ලා ගලේ වලාකුළු එතෙනවා. ඒ හීට් එමිෂන් එක වැඩි වෙනකොට ඇන්ටි ග්‍රැවිටේෂනල් ෆෝස් එක වීක් වෙලා අරව කඩාගෙන වැටෙනවා. වලාකුළු. වැටෙනකොට වතුර ටික එකතු කරගන්න පුළුවන් උඩ. ඉතින් අපි ඒ වගේ දේවල් කරලා තියෙනවා. ඉතින් මේ මම කියන්නේ කී රාවණාගේ දඩුමොනරේට අපි අප්‍රෝච් කරන්නේ දඩුමොනර ගන්න කියලා නෙමෙයි. ඒ කියන කතාව යනුව යම් කිසි විදිහකට යමක් උස්සන්න පුළුවන් ෆෝස් එකක් තියෙනවා. එතනින් පටන් ගන්න අපි යන්න පුළුවන් අපසට. එතකොට මර්කරි පාවිච්චි කරලා යමක් මෙහෙම අර ෆ්ලයින් සෝස් එකක් වගේ උස්සන්න. එයා සෙන්ටිමීටර් 10ක් විතර උස්සලා තියෙනවා. ඉතින් ඒක වැඩි දියුණු කරොත් පුළුවන්. එහෙම ගිහිල්ලා අපිට තේරුම් ගන්න පුළුවන් වෙයි අනාගතයේදී මේ කියන එක ඇත්තක්ද එහෙම දෙයක් තිබුණාද? මොකද අහසින් යනවා කියන සෙල්ලම් වැඩක් නෙමෙයි. ඒ නැවිගේෂන් කරන ඒවා නොයෙකුත් ඒවා තේරුණානේ. ඒ ඔපරේෂන් හරි. ඒ සමහරවිට අහසින් නොගියත් නිකන් සාමාන්‍යයෙන් මේ පිටේ යනවා වගේ තමයි ගියත් දැන් හැදෙනක් හදාගෙන මේ ෆෝස් එකක් හදාගෙන ගල් උඩින් එන්න ඇති පල්ලෙහාට. ඔව් මොකක් හරි එහෙම එකක්. හරිනේ රිස්පෙක්ට් දෙන්නකලා මෙල්බර්න් බහින්න එහෙම නෙමෙයි. මේ සාමාන්‍ය කාන්ත මුදුන ඉඳලා පල්ලෙහාට එන්න. හරි. එහෙම එකක් මේ හැදුවල වෙන්නේ නැහැ. ඔව් කන්සෙප්ට් එක වැදගත් එහෙම එකක් තියනවාද තිබුණාද කියලා හොයන්න. ඒකනම් අපිට ඉස්සෙල්ලා අවශ්‍යයි. මොකද මේ රාවණ කතාවේ මුල හොයාගන්න. දැන් ප්‍රොෆෙසර් අර මේ පොළොන්නරුවේ තියෙනනේ පුලස්ති ඍෂිවරයා කියලා කට්ටියක් කියන්නේ අර මේ පුන නූලත් එක්ක. එතකොට ඒක හොයලා බලන්න පුළුවන් නේ. මොකද ඒක පිටිපස්සේ ලියලා තියෙනවා කියනවානේ පොළොතිසික. මේ අපේ කවුද සූර්යගුණසේකර මහත්මයා කිව්වා නැක්කයි කියලා ලියලා තියෙනවා කියලා අහුවගේ. බොහෝ වෙලාවට පුලස්ති ඍෂිවරයා වෙන්න පුළුවන් මම
රිසර්ච් කරන මර පුන නූල හඳනේ රජවරු ඒක දාන්නේ නෑනේ. පුලස්තිරිශිවරයා වෙන්න පුළුවන්. ඇත්තෙන්ම අපි නොදන්න කතන්දර ගොඩාරියක් තියෙනවා මේ අපි ඔය මොකද ඒ කිට්ටුව තිබුණලු පුස්තකාලයන්නේ. ඒකේ තිබුණලු ගොඩාක් පුස්කොළ පොත්. ඒ ගුල් වෙහෙර කියලා තියෙනවා. පොත්ගුල්ල ඒක ඒවා මේ ගොඩාක් අර මේගොල්ලෝ ඇවිල්ලා දකුණු ඉන්දියාවේ ඒවා තමයි අර ඉරලා දාලා ඔක්කොම විනාශ කරලා තියෙන්නේ. ඉතින් ඒ ඉතිහාසයටත් මං හිතන්නේ ගොඩක් නැති වෙන්න ওই දකුණු ඉන්දියා ඒ බලපෑනුත් වෙන්න ඇති ඔය යුද්ධවලදී. ඔව් ඒ හුඟක් වෙලාවට අපේ දැනුම නැති උනේ අපි ඒවා ලිව්වේ නැති නිසා පොත්පත්. මේ පරම්පරාවෙන් ගෙනාවේ පරම්පරාවට දැනුම ගේනකොට ඒක හුඟක් ඉක්මනින් නැති වෙලා යන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ ඔය කකුරු මේ ලිව්වයි කියනවනේ පුලස්ති ඍෂිවරයා. ඉතින් ඒ කතාවලුත් ඇත්ත වෙන්න ඇති නැත්නම් අපිට අච්චර පරණ කොහොමද අපිට හම්බ වෙන්නේ අනුරාධපුරෙන් අච්චර පරණ මේ අකුරු? අකුරු කියන එක නම් ඒ තරම් බලමු ප්‍රශ්න නෙවෙයි අපිට කරලා තියෙන වැඩ දිහා බැලුවම දැන් මම පොළොන්නරුවේ ආලාහන පිරිවෙල කියන තැන එක්ස්කැවේෂන්ස් කරනකොට ආලාහන පිරිවෙලේ හොස්පිටල් එක එක්ස්කැවේට් කළා. ඒක එක චේම්බර් එකක් එක්ස්කැවේට් කරනකොට හම්බුණානේ මේ උපකරණ සර්ජිකල් ඉන්ස්ට්‍රුමන්ට්ස්. ඒ පස්සේ ඒක ඇනලයිස් කරේ ප්‍රොෆෙසර් ඔෆ් සර්ජරි ප්‍රොෆෙසර් අබ්දුල්ලා විගාන. එයා කිව්වේ මේ හොස්පිටල් එකේ කරලා තියෙන්නේ මේ බොහොම සෙන්සිටිව් සර්ජරිස් එකක් බ්‍රේන් සර්ජරිස් අනිත් ඒවා රෙක්ටම් සර්ජරිස්. ඒක ෆුල් ඇනස්තීසියා දෙන්න ඩ්‍රග්ස් කරපු තාදියා අපුරානේ අන්කලස්. එතකොට මීට අවුරුදු 1000කට 1100කට උඩදී අපි ෆුල් ඇනස්තීසියා දීලා බ්‍රේන් සර්ජරිස් කරයි කියන්නේ රෙක්ටම් සර්ජරිස් කරයි කියන්නේ අපේ හොස්පිටල්ස් වල. ඒක ඉතින් අපිට තේරුම් ගන්න පුළුවන් මොකක්ද මේ කියන්නේ ලොකු දැනුමක්. හරි. මම හිතන්නේ කිව්වා මේ ඇනස්තීසියා දෙන්න පුළුවන් පොළ වර්ගයක් තියෙනවා කියලා. ඉවරේද අපැල්ල. අපැල්ල හපුවොත් එහෙම කාට හිරියටනවා. ලෝකල් ඇනස්තීසියා. ඇත්තම මම අපල බලලා මට වෙලා ඉන්නේ. රජමාත් එද්දීලා මොනක් කපන්න කියලා දුන්නා මම හිතන්නේ නැතු කොලේ මෙහෙපුවා. ඇත්තේ මේ වෙලාවේ නැටි කලන්න. මොනක් හතේ. ඔස්ම එකක් තවන්න නමුත් ඉස්සෙල්ලා මේ රාවණ ස්ටෝරි එකත් එක්ක බොක්ස් ස්ට්‍රීට් එකේ තියෙන ගල් වගේ අර ගත පින්තූර වල පේනවා නිකන් ඉස්සර පාලම ඉස්සර මොකක් හරි තිබුණා කියලා. ඒව මොනවාරි එක්ස්පෙරිමන්ට් කරලා තියෙන ඒවා ඔය බොක්ස් ස්ට්‍රීට් එක. ඒ හරි කරන්ට් ඕන විදිමත්. එතන ගල් තියනවා. එතන අපි එක කාලයක් අපි උත්සාහ ගත්තා උතනින් සාම්පල් එකක් කරන් අපේ පැත්තෙන් මේ ගල ඩේට් කරන්න. දැන් ගල ඩේට් කරොත් එන්නේ කේම්බ්‍රියන් රේන්ජ් එකට වගේ ගලේ ඔරිජින් එක. නමුත් ඒ ගල් වර්ගය අපිට ජියොලොජිකලි තියනවා බලන්න. ඒතර බලන්න පුළුවන් අපි මේක ගත්තා අපි මෙතනින් පටන් ගත්තා ඒගොල්ලෝ එහා පැත්තෙන් පටන් ගත්තා මගදී මුණ ගැහුණා කියලා කියන්නේ. නමුත් ඒක කරන්න හෙලිකොප්ටර් එකක් අරන් ගිහලා උපාලා තැන් තැන් වලින් සාම්පල් කරන්න ඕන මාත් කළා. ඒ කවුද ඉන්දියාවේ ඉන්ට්‍රස්ට් එකක් නැද්ද ඒක බලන්න. ඒගොල්ලන්ගෙන් අපිට වඩා මේවා ඉන්දියාවට ඉඩ දෙනවා කියන එක අතිශය භයානක වැඩක්. අපිම කරන්නේ. ඒගොල්ලෝ ඉන්නේ කියන්නේ කියාමයි. ඇනිපිලේට් කරනවා. කරන්න පුළුවන් එක කරනවා. ඒ නිසා අපි අත ගහන්න ඕනේ වැඩි. අපේ පැත්තෙන් අපිට අත ගහන්න. මොකද අපේ රීජන් එකේ තියෙන කොටසක්. ඒක සැටලයිට් එකෙන් බලන පිටුර වේර මොකක් හරි නිකන් මෑන් මේඩ් වගේ දෙයක් කියලා. නෑ මම ළඟටම ගියා නේ මේකත් එක්ක. ළඟටම ගියා. ඉතින් ඒක සාම්පල් කරන්න පුළුවන් නම් කියන්නේ පර්මිෂන් ඕනනේ. සාම්පල් කරන්න කරලා කරන්න කියන්නේ සුළු දේවල්. ඔව් ඒක සුළු දේවල්. හරි. හැබැයි ඒවට ඉතින් හරියට තියෙන පොලිටික්ස්. ඒක කරන්න ගියාම රට කැළඹෙනවා ඊට පස්සේ කට්ටියක් ඉන්නෝනේ සමහර කට්ටිය. ප්‍රවේම කරන්න ගියා, ආරම්භ කරන්න ගියා. ඊට ඒක පොලිටිකලි මේ හාමුදුරුවෝ එක ගන්නවා. ඒ හාමුදුරුවෝ එක ගත්තට පොලිටිකල් ඉෂුව එකක් වෙනවා. ඒ නිසා ඒව හරි සෙන්සිටිව් වැඩ. නමුත් ඉතින් කරන්න බැරි නෑ ඒවා. කරන්න පුළුවන්. හෙරිටේජ් ෆෝස් එකට එකතු වුණාම ඔය එක කරන්න පුළුවන්. දවසක අපිට ඒක කරන්න බැරි වෙන්නේ හේතුවක් නෑ ඉතින්. අපිම කරන්න බෑ. මම ප්‍රොෆෙසර් මේ ගාල්ලේ හින්දාම එක දෙකක් මට මතක් වුණා. එකත් ওই රාවණ සීන් එකත් එක්ක සම්බන්ධයක් ආයි රූමස්සල ගැන මොනවා හරි කියනවද? ඔව් රූමස්සල ජීවත් වෙච්ච අය අපි ගාමයි උනවලු.
ඔක්කොම ඒ කියන්නේ ඉන්නේ ස්පේස් ග්‍රැවිටි එක අඩුයි කියන අඩුයි. ඒ වගේ තැන් කීපයක් තියෙනවා. කියන්නේ ඕක මීටියොරයිට් එකක් හැටියට සලකන්නේ. ඕකයි උස්සන් ගොඩයි රිටිකලයි. ඒ තුනම මීටියොරයිට්ස් වගේ ඒ වෙන්නේ. වගේම කතාවක් තියෙනනේ අර මේ ආමට තුවාල වෙලා බෙහෙත් ගේන්න කිව්වම අර එකපාරටම හිමාලයෙන් කොටසක් කරගෙන ඒක බොරු කතාවක්. ඒකට හේතුව තමයි ඔය රිටිකලයි රූමස්සලයි දෙතැනම තියෙනවා මේ විශේෂ බෙහෙත් පැලැයි. විශේෂ බෙහෙත් පැලැයි. ඉතින් ඒවා අර ඔරිජින් එක නිසාම වෙච්ච වෙන්නේ. ඉතින් ඒවා එක්ස්ප්ලেইন කරන්න අමාරුයි මිනිස්සු කතා හදනවා. මිනිස්සු කතා හදලා කියනවා මෙහෙම වුණා කියලා. ඒක තමයි ඉතින් ප්‍රොෆෙසර් මන්නම් කියන්නේ අපි පුළුවන් තරම් මේවා ලියලා අපේ සමාජයට දාන්න ඕනේ. නැත්තම් ඉතින් මිනිස්සු මේව දැනුවත් වෙන්නේ නැහනේ. ඒක හරියට ඉතින් පරීක්ෂණ කරලා ලියලා ඒක පහසු නෑ. රිසර්ච් එකක් කරන්න ගියාම ඒකට මොකක් ලොකු විශේෂම ඩේටින්ග්ස් වගේ දේවල් අතීතය ගැන කියනවා නම් ඒකේ කාලමානයක් දෙන්න ඕනේ. කනුන්ට කියන්න බෑ. ඒක සයන්ටිෆික් ඩේට්ස් ඕනමයි. ඒ සයන්ටිෆික් ඩේට්ස් වලට ලොකු ලියදමක් යනවා. සීගිරියේ දැන් පන්තින නගින් දැස්කුල් වෙන තැන ඉස්සර කියන්නේ සිංහයාගේ ඉතුරුලා තියෙන කකුල් සිංහයයි කියලා. නමුත් දැන් තියෙන මත ඒ කුරුළු කකුල් කියන නගින් තුනයි තියෙන්නේ. ඒකට රාවණා රජුරුවයි ගුරුලගේ ඒ කියන්නේ මේ අපේ අතට තියෙන ගුරුළු වාහනයක් හැටියට එතකොට ඒකේ තියෙනවද මොකක් හරි සම්බන්ධයක් දැන් ප්‍රොෆෙසර්ට සීගිරියක් ඇත්තෙන්ම ඒ අර කියන සිංහකුන්ගේ දේවල්